SL EasyTech channel එකට වෙනදා වගේම ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට අලුත්ම වීඩියෝ එකක් අරන් ආවා. ඒ තමයි වායු සමීකරණ යන්ත්‍රයක් එහෙමත් නැත්නම් AC එකක් ලේසියෙන්ම අලුත් වැටියක් කරගන්නේ කොහොමද කියලා. වීඩියෝට යන්න කලින් දෙයක් ඔයාලගෙන් ඉල්ලනවා. මගේ channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න. ඒ වගේම තමයි bell icon එක all කරලා තියාගන්න. අලුත් වීඩියෝ එකක් දාපුවම මම එතකොට ඔයාලට බලා ගන්න පුළුවන්. හරි අපි දැන් වීඩියෝ එකට යමු. ඔයාලට මේක ලේසියෙන් අඳුර ගන්න පුළුවන් දෙයක් තමයි මේ කියන්න යන්නේ. ඔයාලා AC එක on කරලා ළඟට ගියාම එන උලම් පාර හරියට එන්නේ. එතකොට කියන්නේ සද්දෙත් වෙනස් වෙලා තමයි එන්නේ. එහෙම වුණාම තමයි අපිට මේ අලුත් ඇරියාව කරන්න ඕන. මේ විදිහට AC එකේ කවරේ දෙපැත්තෙන් අල්ලලා උඩට උස්සන්න. ඊට පස්සේ මෙන්න මේ ආකාරයට මේ ෆිල්ටර් අපිට ඉවත් කරගන්න පුළුවන්. ඔයාලට කියන්න ඕන මේකේ ඩස්ට් එක බැඳුනොත් තමයි එහෙම සද්දය එන්නේ. එතකොට කූල් එක එන්නෙත් නෑ හරියට. මම මෙන්න මේ විදිහට ෆිල්ටර් දෙකම එළියට ඇදලා ගන්නවා. ඊට පස්සේ මේ ෆිල්ටර් දෙක අරන් ගිහලා හොඳට වතුර ප්‍රෙෂර් තියෙන ටැප් එකකට අල්ලලා හොඳට හොද ගන්න ඕන. මේකට ෂැම්පූ වගේ දෙයක් භාවිතා කරලා හේතුවට ප්‍රශ්නයක් වෙන්නේ නෑ. මේ ෆිල්ටර් දෙකෙන් නම් ඩස්ට් එක තිබුණේ නෑ. මම ඔයාලට පෙන්වන්න ඕනෙන් තමයි මේක ගැලෙව්වේ. මෙන්න මේ විදිහට ෆිල්ටර් අයින් කරලා තියෙද්දි බ්ලෝවර් එකෙන් එන උලම් පාර ගොඩක් අඩුයි නම් කොයිල් එක බ්ලොක් කරලා තියෙන්න ඕන. එහෙම වුණාමත් AC එකේ සද්ද වෙනස් වෙනවා. ඔයාලට මම මේ පෙන් එකේ නම් කොයිල් එක බ්ලොක් වෙලා නැහැ. තවත් දෙයක් කියන්න ඕන. මෙන්න මේ බ්ලෝවර් එකේ ඩස්ට් එක බැඳුනහමත් සද්දයක් ඇහෙනවා. මේ AC එකේ නම් බ්ලෝවර් එකේ ඩස්ට් එක බැඳලා නැහැ. ඒ වගේම තමයි මේ බ්ලෝවර් එකේ ඩස්ට් එක බැඳුනහම ක්ලීන් කරන එකයි කූලින් කොයිල් එකේ ඩස්ට් එක බැඳුනහම ක්ලීන් කරන එකයි AC කාර්මික ශිල්පියෙක් සම්බන්ධ කරගෙන කරන්න. මොකද මේකට ඩැමේජ් වෙන්න තියෙන ඉඩකඩ වැඩි ඔයාලා කරොත් එහෙම. ඔයාලා මාස 4න් 4ට වගේ මේ විදිහට ෆිල්ටර් ක්ලීන් කරලා දාගන්න. එහෙම වුණාම කූලින් කොයිල් එක බ්ලොක් වෙන එකයි බ්ලෝවර් එක බ්ලොක් වෙන එකයි වෙන්නේ නැහැ. ඒක නිසා ඔයාලට වැඩි වියදමක් දරන්න වෙන්නේ නැහැ මේකට. මම හිතනවා ඔයාලත් මගේ මේ වීඩියෝ එකෙන් යම්කිසි දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. මේ වීඩියෝ එක කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඒ වගේම තමයි මගේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා.